ලොව බලවත්ම පොරොන්දුව මෙන්න. මතෙව් 28:16 සිට 20. ලෝකය වේගයෙන් වෙනස් වුණත් අපට මඟ පෙන්වන ලොකුම පොරොන්දුව මතකද? ජේසුස් වහන්සේ තම ගෝලයන්ට පැවසුවේ ගොස් සියලු ජාතීන් මාගේ ගෝලයන් කරන්න කියායි. අද සමාජයට මෙයින් ලැබෙන ආදර්ශය කුමක්ද? එය හුදෙක් ආගමක් පැතිරවීම නෙවෙයි, ආදරය සහ බලාපොරොත්තුව බෙදා ගැනීමයි. මම යුගාන්තය දක්වා සැමදා ඔබ සමග සිටිමි. ජේසුස් වහන්සේ දුන් ඒ සහතිකය අද අපේ තනිකමට පිළිතුරයි. අපිත් ලෝකයට ආලෝකයක් වෙමු. ජේසුස් වහන්සේගේ ඒ උත්කෘෂ්ට පණිවිඩය ජීවිතයෙන් පෙන්වමු. වීඩියෝවට ලයික් එකක් දාලා ආමෙන් කියලා කමෙන්ට් කරන්න. මේ ආශිර්වාදය තව කෙනෙක් එක්ක බෙදා ගන්න, ෂෙයාර් කරන්න.